ආයුබෝවන් හැමෝටම ශ්‍රී ලංකා නැඹුල YouTube channel එකට ඔයගලන්ව ආදරයෙන් පිළිගන්නවා. Hello everyone. අද මම ඔයාලත් එක්ක හදන්න යන්නේ falooda drink එකක්. ඒකට මම මෙතන අරන් තිනවා Necto ලීටර එකක් අරගෙන තියෙනවා. ඒ වගේම මෙතන මම ice cream අරන් තියෙනවා strawberry and vanilla mix වෙච්ච ice cream එක. ඔයගලන්ට vanilla ice cream එක විතරක් වුණත් ගන්න පුළුවන්. මෙතන vanilla ice cream එක මම අරගෙන තිනවා මෙතන ලීටරයක්. ඒ වගේම මම අරගෙන තියෙනවා මෙතන චෙරීස් අරගෙන තියෙනවා. මම චෙරීස් අරගෙන තියෙනවා. මට ස්ට්‍රෝබෙරි හොයාගන්න බැරි වෙච්ච හින්දා ඔයාලට ස්ට්‍රෝබෙරි තියෙනවා නම් garnishing වලට ඔයගලන්ට ස්ට්‍රෝබෙරිස් ගන්නත් පුළුවන්. අපි බලමු මේ අමුද්‍රව්‍ය දෙක යොදාගෙන ඉක්මනින්ම මේ ඩ්‍රින්ක් එක හදන්නේ කොහොමද කියලා. මම මුලින්ම අපේ බ්ලෙන්ඩර් ජාර් එකට එකතු කරනවා ice cream. ice cream අඩු වැඩි කරන එක ඔයගලන්ගේ රස අනුව ඔයගලන්ට කරගන්න පුළුවන්. ඒ වගේම මම මෙතන මේ අමුද්‍රව්‍ය දෙකකින් හැදුවට ඔයගලන්ට ice cream භාවිතා කරනකොට fresh milk උනත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ falooda drink එකේ රස තවත් වැඩි වෙනවා. ඊළඟට මම එකතු කරනවා අපේ necto එක. මොකද මේක necto falooda එකක් හින්දා. අපි අද හදන මේ quick drink එකට falooda හදන්න ගන්න කිසිම අමුද්‍රව්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අමුද්‍රව්‍ය දෙකකින් ඉක්මනින්ම මේක හදා ගන්න පුළුවන්. necto සහ ice cream යොදාගෙන. අපි දැන් මේක mix කරගමු. මේ වගේ blend එකට දාලා අපි හොඳට මේක mix කරගමු. මේක mix කරනකොට ඔයගලන්ට හොඳ සුවඳක් වගේම කලර් එකත් ඔයගලන්ට පේන ඇති falooda කලර් එකම තියෙනවා. අපි විනාඩියක් වගේ මේක mix කරගත්ත මැති. මේ බලන්න හරිම ලස්සනට ඇවිල්ලා නේද? ඔන්න අපි හදපු quick necto falooda drink එක ready. මේ බලන්න ඔයගලන්ට පේනවා ඇති මේක හොඳට පෙනක් දාලා තියෙනවා උඩ. අපි දැන් මේක garnishing කරගමු. මම garnishing වලදී මෙහෙම cherries අරගෙන පොඩි කට් එකක් දාලා අපි serve කරන glass එකට මේක මෙහෙම attach කරගමු. මම අර කලින් කිව්වා වගේ ඔයගලන්ට මේකට ස්ට්‍රෝබෙරිස් යූස් කරන්න පුළුවන්. දැන් අපි මේ necto drink එක දාගමු. ඔයාලට පේනව නේද falooda කලර් එකම තියෙනවා. ඊළඟට මේක උඩ තිබ්බ පෙන ටික, ඒ කියන්නේ ice cream පෙන ටිකත් අපි දැන් මෙහෙම උඩට එකතු කරගමු. ලස්සන garnishing එකක් ගන්න. මෙහෙම එකතු කරද්දී ඔයගලන්ට ආයෙත් අලුතෙන් ice cream දාන්න ඕනි වෙන්නේ නැහැ. හැබැයි ඔයගලන්ගේ නිර්මාණශීලීත්වය අනුව ඔයගලන්ට මේකේ garnishing වෙනස් කරගන්න පුළුවන්. මේ වෙලාවට ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් කසකසායට එහෙම නැත්නම් ජෙලි ඒ වගේ දේවල් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. එතකොට තවත් රස වැඩි වෙන ඒ වගේම ලස්සනත් වැඩි වෙනවා. මම මේක තව ලස්සන කරගන්න ඕන හින්දා ice cream scoop එකක් එකතු කරගන්නවා. එතකොට මේකේ රස තවත් හොඳ කිරි රසක්, ice cream රසක් එනවා. මේ තියෙන්නේ අපි හදාගත්ත quick necto falooda drink එක. මේක හදන්න අපිට විනාඩි 3ක්වත් ගියේ නෑ. හරිම ඉක්මනින් හදන්න පුළුවන්. ලස්සනයි නේද? මං හිතන්නේ අපිට හරි ඉක්මනින් ගෙදරට කවුරු හරි ආවම මේ drink එක හදලා දෙන්න පුළුවන්. මේක හුඟක් ලේසි රෙසිපි එකක්. එහෙමනම් ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ රෙසිපි එක ඔයගලගේ යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම ඔයාලා මේ drink එක හදලා මේක කොහොමද කියලා මට comment කරලා එවන්න. ආයෙත් ඉක්මනින්ම හම්බ වෙන්න. ගිහින් එන්නම්. ආයිබෝවන්.